දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවා හැමෝම. ඉතින් යාළුවෝ මේ වීඩියෝ එකේ මම ඔයාලට කතා කරන්නේ වාස්තුවේ අපි දැන් ට්‍රාන්ස්ෆර් කරනවා. වාස්තුවේ රෙජිස්ටර් වෙලා ඉන්න අපි කොහොමද මෙන්න මේකට බයිනන්ස් එක හරහා මුලින්ම ඩිපොසිට් එකක් දාගන්නේ කියලා. ඉතින් මොකද මේ වෙලාවේ චාන්ස් එකක් තියෙනවා වාස්තුවේ account එකක් ඔයා හදලා පහළ link එකෙන් ගිහිල්ලා ස්ටේබල් DAO එකේ රෙජිස්ටර් වෙලා වාස්තුවේකට ඒකෙන් log වෙලා ඔය ළඟට position right කියන එක දීලා कोड अकाउंट हदागत ओयाट अवस्थावक्तना डॉलर पनह डिपॉजिट कल्लाट पास तब डॉलर पनह आयतने मगिन लबागन तब याल सतोशीकार डॉलर पनह के प्रधान क्वाट लबागन अब ओया मुलिम डॉलर पनह डिपॉजिट कल्लाट पास आप स्क्रीन शॉट के वनोने मट पौजलिक बिंदु हेत्तर इतिंग अभी ये हेमदेम करना अभी मुलिम डॉलर पना दाल अकाउंट का टॉपअप कर लीट पास स्क्रीन शॉट के वन ईट पास वाटे डॉलर पना दागान फुलवा नॉमे मुकदे पलवीन पैकेज डॉलर सी इन तम पटांगा इधर कथा करवत वाली अभी बालम कुहमे मेन मे हदागन अकाउंट का डॉलर पनाह टॉपअप कराने को मम्म एक डॉलर पनाह कालीन डाल तीन मम्म एक तब डॉलर पनाह डाल वाटे डॉलर सी करगा ये करगाने का लाइव कराने मुकदे वाट वाट अवस्था वक्ति कोहमड बैनान्स हरा मेक टॉपअप कराने के लिए इतिंग अभी मेन वीडियो अकाउंट हदा कतर पास मोलिम करान मेन में उड़ती है इरी कैली तुन क्लिक कराने क्लिक कराने पास मे वाकि इंटरफेस चाकिन मे इंटरफेस के वाट तीयनवा एसेट की मे एसेट की क्लिक कराने एसेट की क्लिक कराने बटे मंगो मे मैं डॉलर पना दागन तीन मम्मी सीएम एक पार्ट दाने वाले पना दाल पेनाने वा पना को टॉपअप कराने की दिन मैंने मेके पहालट एन कुटम तीन टी अकूरा तीन मे डिपॉजिट वाली मे डिपॉजिट वाले मे इनकम वाले मे दिख मेक एम हम तम मेक डिपॉजिट वाले आने एसयूडीटी एसयूएसडी वेलाये अभी आप मोलिम यू यूएसडीटी आने मेन मे वाले वाट पेन डिपॉजिट वाले दिखा इका मेक एस मे डिपॉजिट वाले एसयूएसडी एक मेकट दान मुदल मेन मे आप डिपॉजिट वाले टीआरसी ट्वेंटी की दान मुदल मेक कन्वर्टेनवा साइट के अतुले एसयूएसडी वाले एसयूएसडी वाले तीन मेन मे मुदल तमा अभी ඒකට වැටුණොත් වැටුණාට පස්සේ තමයි අපිට පුළුවන් වෙන්නේ පැකේජ් එකක් buy කරන්න. ඉන්කම් බලට් එක කියලා මෙතන කියලා දෙන්නේ. ඉන්කම් බලට් කියලා කියන්නේ ඔයාට මේකට වැටුණාට පස්සේ මුදල් අපි පැකේජ් එක buy කරාට පස්සේ එන අපිට එන ආදායම වැටෙන්නේ ඉන්කම් බලට්. ඒකනේ ඉන්කම් බලට් එකට වැටෙන මුදල් තමයි අපිට withdraw එකක් විදියට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම withdraw video එකක් කලින් කරලා තිනවා. ඉතින් මම මේක මේ කරන්නේ අලුතෙන්ම එන කෙනෙකුට ඩිපොසිට් එකක් කොහොමද මෙන්න මේකට දාගන්න කෙනෙක් කියලා දෙන්න. ඉතින් මංක මෙන්න මේ ඔයා මුලින්ම එනවා නම් මෙන්න මේ ඩිපොසිට් වොලට් එක. ඩිපොසිට් වොලට් එකේ මේ පහළට තියෙන ඊතලයේ වෙනුව ළඟම තියෙනවා හරහට ඊතලයක්. ඔයා අන්නේ හරහට ඊතලේ ක්ලික් කරොත් තමයි මේ ඩිපොසිට් වොලට් එක ක්‍රියේට් වෙන්නේ. ඒ කියන්නේ ඊටි 20 ඇඩ්‍රස් එක ජෙනරේට් වෙලා वोलट क्रियेट हरहट तीन तले क्ली क्लिक करो पहाट तीन हरहट तीन तले क्लिक कर पहाट तीन तले क्लिक कर आटे तेना वोलट क्रियेट अनेवा मुलिम करना हरहट तीन तीन इरिकल तले क्लिक करना क्लिक कर पास वाड़ो वोलट क्रियेटेड ईट पास मेनमे पहाट तीन तले मेन मे विजिट टच करूटी डिपॉजिट एड्रेस के निश्चित चूटी को क्लीक क्लीक वॉलेट कॉपी आप यम मे वॉलेट की एड्रेस कॉपी करेंगे बाइनेंस मम्मी मे बाइनेंस अकाउंट के अभी बाइनेंस वाट ओनम वॉलेट ओनम टीआरसी ट्वेंटी तीन एड्रेस की मेकट मुदल दान गुडाक साइट वेडकराने टीआरसी ट्वेंटी यूएसडीटी और इंदा वेडकराने अभी डॉलर की हमने टीआरसी ट्वेंटी यूएसडीटी की तमाइ क्रिप्टो क्रिप्टो वर्ल्ड
අපි ක්‍රිප්ටෝ කරන්සි කරද්දි TRC20 නෙට්වර්ක් එක හරහා තියෙන USDT නෙට්වර්ක් ගොඩක් තියෙනවානේ. ඒ නෙට්වර්ක් හරහා තියෙන ඒ වලින් TRC20 නෙට්වර්ක් එක හරහා එන USDT කියන එක තමයි සාමාන්‍ය ව්‍යවහාර වලදී ඩොලර් කියලා අපි හඳුන්වන්නේ. ඉතින් මෙන්න මේ විදියට අපි ආවට පස්සේ බයිනාන්ස් එකට ඇවිල්ලා වොලට් කියන එක ක්ලික් කරන්න. වොලට් කියලා ක්ලික් කරලා ඊට පස්සේ යන්න ස්පොට් කියන එකට. ස්පොට් කියන එකට ගියාට පස්සේ ඔයාලට ඊට පස්සේ විඩ්‍රෝ කියන එකට යන්න පුළුවන්. විඩ්‍රෝ කියන එකට ගියාට පස්සේ ඔන්න ඔයාලට පුළුවන් තෝරගන්න USDT. USDT තෝරගන්න. අපි යවන්නේ ක්‍රිප්ටෝ නෙට්වර්ක් කරා ක්‍රිප්ටෝ නෙට්වර්ක් කරා ඔන්න මෙන්න මේ විදියට සිලෙක්ට් කරා. ඊට පස්සේ අපි බලනවා මෙන්න මෙතන address එක අපි අතනින් copy කරගෙන ආපු address එක මෙතන address එකට දෙනවා. දීලා network එක මෙන්න මේක තමයි අපි තෝරන්න ඕන එක. මම ඔයාලට කිව්වේ ගොඩක් network තියෙනවා. අපි මෙතනදී තෝරගන්නේ TRC20 කියන එක අනිවාර්යයෙන්ම ක්ලික් කරන්න. නැත්තම් ඔයාලගේ මුදල් දෙන්නේ නැහැ එතනට. මොකද මේ වලට වැඩ කරන්නේ TRC20 network එකේ USDT එක විතරයි. ඊට පස්සේ අපි කරන්නේ මොකද? amount එක අපිට දාන්න ඕනේ 50ක්. 50ක් දාන නම් 51ක්. ඔයා නිතරම බලන්න මේ මගේ මම 50ක් දාන්න 51ක් දැක්මන්ට සමහරේ වලදී අපිට මේක අඩුපාඩු වෙන්න පුළුවන්. ඕන්න එහෙම අඩු අතන්ට යනකොට network free එක වැඩිපුර කැපෙනවා. එහෙමනම් ඔයා 52ක් දාන්න. ඒක ඔයාගේ වැඩේ. 52ක්. මම 51ක් යනවා. ඒක ගොඩක් සේෆ්ටි. සමහරලාට ඔය සමහර යාළුවන්ට වෙනවා 50ක් දාන 51ක් දැම්මම 49.1 වෙනවා. ඒක හැමුණොත් අර 50 හැදෙන්නේ නැහැ. 50 හැදෙන්නේ නැහැ කියන්නේ යාට පැකේජ් එක buy කරන්න බැහැ. 100ක් දාන 101ක් දැම්මම පස්සේ 99 වැටුණොත් ඔයාට ඒක එතනදී ඩොලර් එකක් දාන්න එතනට 99 ආව කියලා තව ඩොලර් එකක් දාන්න බැහැ. මොකද මේකේ මිනිමම් බයිනන්ස් ඇතුළු ගොඩක් කියවල මිනිමම් එක යවන්න පුළුවන් 10ක්. එතකොට ඔයා 50ක් අර 100ක් දාන්න 101ක් දාලා 99ක් වුණොත් ඔයාට වෙනවා තව 10ක් දාන්න. ඒක නිසා ඒ 10ක් දාන්නත් බෑ. 10ක් දාන්නත් බෑ කියන්නේ දැන් වාස් එක නම් වාස් එකට මිනිමම් දාන්න පුළුවන් 10යි. 10ක් දාන්න 11ක් දාන්න ඕන. 11ක් යවන්න ඕන. 11ක් යවලා තාපහු දශම ගාන හැදුනොත් 12ක් යවන්න ඕන. එහෙම හැදෙනව නම් ඔයාගේ account එකේ 12ක් යවනවා. ඒ නිසා මම මෙතනදී ඔයාට අපි බලමු 52ක් දැම්මා. මම 52ක් දාන්නේ මේ ගොඩක් වෙලාට ප්‍රී මෙතනදී 51යි කියලා මෙතනින් යවුවට එතනදී යනකොට පොඩි ප්‍රී එකක් කැපෙන වගේ ගතියක් නැත්නම් කැපෙනවා කියලා හිතෙනවා සමහර account වල. මම එයාලටත් එක්ක තමයි සාධාරණයක් වෙන 52ක් දැම්මේ. එතකොට අපිට ගැටලුවක් වෙන්නේ නැහැ. මේක දාලම බලමු ගොඩක් වෙලාට එතන ඇතුළෙදි යම් කිසි ප්‍රමාණයක් දැන් 51ක් යනවා කියලා මෙතන පේන්නවන්නේ රිෂූ එක. ඒ වුණාට වෙනසක් වෙන්න පුළුවන්. එදී අපි මෙන්න මේක withdraw option එකට යනවා. withdraw option එකට ගියා පස්සේ ඕන 51ක් අපි 52ක් යවුවොත් 51යි යන්නේ. ඉතින් බලමු මෙන්න මෙතන confirm කියන එක දීලා ඊට පස්සේ ඔයා දාන්නවා ඊමේල් එකට verification code එක දෙන්න ඕනේ. ෆෝන් නම්බරෙට න verification code එක දෙන්න ඕනේ. ඉතින් ඊමේල් verification code එක දෙන්න මේ interface එකට ඇවිල්ලා get code click කරලා එන code එක මෙතනට දෙන්න. ඉතින් ඔලුවේ code එක copy කරගෙන ඇවිල්ලා මෙන්න මෙතනට දුන්නාන් පස්සේ confirm වෙනවා. ඊට පස්සේ ෆෝන් නම්බර් verification එකේදී get code කියන එක click කරාන් පස්සේ ගඩෝනම් WhatsApp වලටත් ගේන්න පුළුවන්, text message වලටත් ගේන්න පුළුවන්. මම code එක දුන්නාන් පස්සේ ඒ code එක එනවා. ඒක ගෙනහල දෙන්න විතරයි ඕනේ. තියාලු යන්නේ විදියට ෆෝන් නම්බරයට එන කෝඩ් එකක් දුන්නාට පස්සේ අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. තියාලු පොඩි වෙලාවකින් මෙන්න මේ විදියට කම්ප්ලීට් කියලා වැටෙනවා. ඊට පස්සේ අපි සයිට් එකට ගිහිල්ලා බලමු. මොන වලට පේනවා සයිට් එකට ආවට පස්සේ ඔන්න 100ක් වැටලා තියෙනවා. 100.98. ඒ කියන්නේ 7.28ක් වගේ කැත. 1.8 1.2ක් වගේ කැපිලා තියෙනවා. තව වැඩිපුර අපි 52ක් දාපු වින්ද තමයි 100.101ක් එන්න ඕනේ. හරිනම් 51ක් මේකට එන්න ඕනේ. 52ක් දැම්මම තමයි 52ක් ඇවිල්ලා නැහැ. මේකට එනකොට 7 ගානක් කැපෙනවා. ඉතින් ඒ නිසා මතක තියාගන්න VR සතොසිකට ඔයා ඩිපොසිට් කරන හැම වෙලාවකම ඩොලර් 1ක් නෙමෙයි ඩොලර් 2ක් වැඩිපුර දාන්න. 51ක් දැන් බයිනාස් එක 1ක් කැපෙනවා කියලා ඉතින් අපි 50ක් දැම්මොත් මේක 49 ගානයි හැදෙන්නේ.
ඒකනේ 52ක් දැම්මත් තමයි 50ට වඩා යන්නේ. ඉතින් 50ට වඩා ගියේ නැත්නම් අපිට මේ පැකේජ් වැඩේ කරන්න බෑ. 50ට වඩා දාලා වුණොත් ඔයා ස්ක්‍රීන්ෂොට් එක එවන්න. ඒ වගේම ඔයා ආපහු 50ක් දාද්දි ඔය කියන වාගේ 100 හැදෙන්නේ එතකොට. එතකොට ඔන්න 100 මෙන්න මේ විදිහට තමයි টপ අප් කරන්න පොඩි වෙලාවකින් টপ අප් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ টপ අප් කරගත්තට පස්සේ ඔයා 100ක් දානවා නම් 102ක් දාන්න. නැත්නම් 100ක් හැදෙන්නේ නැහැ. ඊළඟට මේක පැකේජ් බයි කරද්දී 300 පැකේජ් එක තියෙන 300 පැකේජ් එක බයි කරනට වඩා හොඳයි. ඔප්ෂන් එකක් තියෙනවා. මම ඊළඟ වීඩියෝ එකේදී ඔයාලා කතා කරනම් කොහොමද මෙන්න මේ විදිහට টপ අප් කරගත්ත එකකින් අපි අපේ පැකේජ් එකක් බයි කරන්න කියලා පොඩි වීඩියෝ එකකින්. ඉතින් අද තවත් වීඩියෝ එකකින් මම ඔයාව හම්බෙන්න එන්නම්. ඔයාට සුබ දවසක්.